ඔබව ගෙන්නපු තැන් කියන්න ඕන. කතා කරන්න කියලා ගෙදරින් ගියා. ඔබ ආපු දේ ආපු කාට වහපන්. ඇයි ආවේ? මේක නෙමෙයි හොරකම. මේක නෙමෙයි ප්‍රශ්නේ. දැන් මෙයා ඉන්නේ කියලා කොහෙද කියලා දන්නවද? ආ දැන් මෙයා ඉන්නේ පුත්තලමේ. ප්‍රශ්නයක් තියෙනවා. ඒක හරිද? මෙයා හොඳටම බීලා ඉන්නේ. දැන් මෙයා බයික් එකක් උස්සන් යන්න ගියා. පවුලක මල්ලිත් එක්ක ඇවිල්ලා ඉන්නේ. මේ උඹේ නම මොකද්ද? විජේ කියන්නේ කවුද? නළුවෙක් නේ. කුමාර ඔයාගේ මල්ලි. එතකොට ඔයාගේ වයිෆ්ද රොෂාන් කියන්නේ? ඔව් රොෂාන්ගේ වයිෆ් කතා කරන්නේ. ආ අයියා මල්ලි තමයි ඇවිල්ලා තියෙන්නේ දෙන්නා. ඒ දැනගන්න. දැනගන්න. උඹට හොරකම් කරන්න පුළුවන් හුත්තික උදා. මූ උඹලා ඊයේ කවුද නදීකද කවුද? නදීකද කවුද? ඊයේ රෑ උඹලා හිටියේ නදීක කවුද? ගෑණිගේද ගෑණිගේ නම මොකද? ඈ? ඔව් ඔව් රොෂාන්ලව හම්බෙන්න නම් ඔයාලට එන්න තියෙන පුත්තලම රූපා කල්යාණි. රූපා කල්යාණි ගෙදර තමයි හිටියේ උත්තරට්ටුවේ ගාව. ඈ? ඒකේ වයස කීයද කිව්වේ? තේරුණාද? දැන් උඹද හිටියේ මූද හිටියේ? ඒ ඒක කියපන්කෝ. උඹද හිටියේ මෙයාද හිටියේ? ඔයාලට එන්න ඕන නම් හම්බෙන්න එන්න පුළුවන් පුත්තලම පොලිසියට. උඹද හිටියේ මූද හිටියේ කියපන්කෝ. ඈ? උඹද කතා කරේ මූද කතා කරේ? උඹ කතා කරා නම් කොහොමද බං? අරු විස්තර දන්නේ? හරි ඔයා ඔහොම කතා කරන්න අපිට ඔක්කොම ඇහෙනවා හරිද? හලෝ හලෝ. මොනවද ඔය කරන්නේ? අලේ මගේ අපේ මට සමා වෙන්න ඕයි. අර බොත්තලා උත්තිලා ගෙදර ආවා. මං දන්නවා දැන් උන්ටත් කතා කරා මං උන්ගේ ගෙදරටත් එනවා මං උන්ගේ ගෙදරට පොලිසිය එක්කන් යනවා. මං අතාරින්නේ නෑ ප්‍රශ්නේ කොහමද? අපේ මල්ලි කොහෙද ගියේ? උගේ වැඩේට තමයි ආවේ. ආ මං දන්නවා එයා වැඩකට ආවේ කියලා. ඔව් ඊට පස්සේ කුමාරි නන්දනා ගෙදර ගිහිල්ලා ආයෙ කොයි විස්තරේ? ඊට පස්සේ උන් ගෙන්නන උන් ඈ. කුමාරි මේ ගමට ගෙන්නන උන්. උන් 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 සල්ලි තිබුණ නෑ නේද මගේ අතේ. ඒ උන් සල්ලි දැම්මා ඔයාගේ බැංකු කාඩ් එකට. උන් සල්ලි දැම්මා ඔයාගේ බැංකු කාඩ් එකට. ඒ බැංකු කාඩ් එක ඔයා ළඟනේ. ඔව් ඉතින් මගේ ගාව දැනුත් තියෙනවා. උන් දෙදාස් දැම්මා ඊට පස්සේ උන් සල්ලි දාපු හින්දා උන්ගේ ගෙදර ඇවිල්ලා ඊට පස්සේ උන් දැන් යන්න අද දවල්ේ දැන් පන්තියක් දුන්න ඒ කුමාර නන්දලා ගෙදර ගිහිල්ලා අර කුමාරගේ බීලා යන ගමන් මං මෝඩ වැඩක් කරා. බයික් ගෙනියන්නේ. බල්ලා. අම්මේ මට ගහනවයි වැරදි මං. දැන් ගෙදර හිටියේ කොහොමද? අතේ කීයක්වත් නෑ. අනේ පුළුවන් නම් එන්නකෝ. අම්මෝ.